The House visit the Kedu release to Douluo content can a superima Chinese fantasy TV series. Our son video Katama, other mama Aran Avi. Shay Lanki Academic Sa, Shin Liabo Academic other fight take a Koivage Veda Kina, Wakawa Gamer. Mature Kalak may series a K the old Tatunu Prashna Okumuda Uttara, other may video Kabaluat, Oyala at a humble way. Meet a Kalin may series a Kedabu video, Namayak Matino, a Hama video Kakmabala in make a Antima video Katbala Nakalin. Oyalata, Matakati Karin Partaki, Varuni, Sri Lanka Academic Saha, Shin Liabo Academic Atara, Tanagavate, Arambona Tanin. Eating all the Anatama Danavani, Meshian Labo Kiani, Dakshatama Shishavana, Mumbai, Ayaka Kandama Kianeka. Eating Mumbai, Aya Yaka team making Ilanova, May Ohusaha, Hogi Mali Atara, Saranak Nisa Kandame, Anit Ayata Sahabagi, Novenalisa. May with the other Dakshatama Shishavana, Mumbai, Hogi Kandame, Ilua, Hogi Krashakavana, Mumbai, Paradona, Adahasin, Academy Ekata Samandunu, Shiv Queen, May Ohut. Was at another another, Echernanka Matak Panine. I gave Balavat Illimanisa, Mumbai to Sudunova, Ivat Metanakavate, Sabagi Karaganamanisa, Ekat Galapin, Mumbai Ayat, Yagati Miki in a lady member Genekwena, Leanver, Nam Taruniaver, Saman the Karagan, no may with the other Tanakavate, Arambavanova. May utter the tanks and some Master Shiabogan, Rahasim Manava, Logwak Palati Taruyamana, Yeshivu Hamuin, Ohu, Ohuta Manasapal Nekalaki Pradani, when a Shinian within Labuno, Italy, and a tanks and Takian other tanks and Ogi. මේ ඊතලයේ ඉල්ල ගන්නවා. මොකද ඔහුට අවශ්‍ය මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශීනියන්ගේ ඇත්තම සැලැස්ම ගැන විස්තර හොයන්න. මේ වෙද්දී දක්ෂතම ශිෂ්‍යයා වන මොම්බයි සහ මොම්බයි පරද්වන අදහසින් ඇකඩමිකට සම්බන්ධ වුණු ෂුක්වින් ස්ප්‍රිට් ෆියුෂන් නමින් හඳුන්වන විශේෂිත මාෂල් ආර්ට්ස් ක්‍රමයකින් අනිත් ටීම් එකට ඇටෑක් කරන්න පටන් අරගෙන. ඇත්තටම මේ ස්ප්‍රිට් ෆියුෂන් කියන්නේ එකිනෙකා අතර තිබෙන ස්ප්‍රිට් එනර්ජියක එකතු වීමෙන් සිදු කරන ඇටෑක් එකක්. ස්ප්‍රිට් ෆියුෂන් එක කරන්න නම් මේ ස්ප්‍රිට් ෆියුෂන් එක සිද්ධ වෙන දෙදෙන අතර හොඳ සහයෝගයක් විශ්වාසයක් වගේම හොඳ අනන්‍ය අවබෝධයක් තියෙන්න ඕනේ කියලාත් කියනවා. මාස්ටර් ෂියාබෝ ගැන් එතන රැස් වෙලා ඉන්න පිරිසට පැහැදිලි කරනවා. පොඩ්ඩක් හරි එහා මෙහා වුණොත් ඇත්තටම මේ ස්ප්ලිට් ෆියුෂන් එක කරන දෙදෙනාගේ ජීවිතවලට විශාල හානියක් සිදු වෙන්න පුළුවන් බලපෑමක් වෙන්න පුළුවන් කියලාත් මාස්ටර් කියනවා. මේ අතරදී ටෑන්ග් සෑන් සහ ලස්සන තරුණයා ෂියාබෝ අර ඊතලයේ හැමෝටම ප්‍රදර්ශනය කරමින් ඉන්නවා. මොකද ඔහුට අවශ්‍යයි මාස්ටර් සෝල් පැවලෙන් එක තුළ සිටින මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශුනියන්ට සහාය දක්වන තනත්තාව හඳුනා ගන්න. මෙහෙම ඉද්දි එක පුද්ගලයෙක් ඔවුන් අසලට පැමිණෙනවා. ඔහු ඊතලයෙන් මේ දෙදෙනාව හඳුනාගෙන ඔවුන් දෙදෙනා මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශුනියන්ගේ මිනිස්සු ලෙස සිතනවා. ඊට පස්සේ ඔහු මේ දෙන්නව රහසින් කුටියකට එක්කගෙන යනවා. මේ කුටිය හැම තැනම මැරුණු ඩිෆෙන්ස්ලගේ ඇටකටු ගබඩා කරලා තියෙන බව ටැංක්සෑන් දකිනවා. අර මිනිස්සු පැවසු පරිදි ටැංක්සෑන්ස් එක ඇටසැකිල්ලක් අසලින් මේ ඊතලය තියෙනවා. අර මිනිසා විසින් ටැංක්සෑන් සහ ශියාවෝ පිටතට ගෙන යනවා. ඊට පස්සේ ඔහු මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශුනියන්ගේ ප්ලෑන් එක ඔහුගේ භූමිකාව අවසන් වූ නිසා බිහියෙන් ඇනගෙන මිය යනවා. මොකද මේ මිනිසා මනසත් එක්ක වගේම ශුන්‍යයන්ගේ පාලනයට යලිත් වෙලා තියෙන කියලා අපි බලමු. ඊළඟ තරග වටයත් ආරම්භ වෙනවා. මෙතනදී වානරේකුගේ මාෂල් සෝල් එකක් හිමි ටෑන්සෑන්ගේ තාත්තගේ ප්‍රධාන සේවකයා මුණුපුරව වන යුෂියන් ටෙංගගේ නායකත්වයේ යටතේ ටියන් ඩාබෝ අකඩමිකේ ටීම් එකට විරුද්ධව සරලට එන්නේ. අර ටෑන්සෑන්ට ලයිබ්‍රියකට යද්දී මෝන් බ්ලේඩ් එකකින් ඇටෑක් කරන්න හදපු ජේ ෂූහි නායකත්වයේ දරන මාෂල් සෝල් පැවලියන් එකේ ටීම් එකේ මේ වටේදී මාෂල් සෝල් පැවලියන් එක ටීම් එකේ ගොඩක් ටැලන්ටඩ් විදියට තනක විදියට සහභාගී වෙන්න අවසානයේදී ටියන් ඩාව් ඇකඩමිකේ ටීම් එක පරදාචය ග්‍රහණය කරන්නත් ඔවුන්ට පුළුවන් වෙනවා. මේ අතර ටැංක්සෑන් සහ ලස්සන තරුණිය ෂියාබෝ මනස පාලනය කළ හැකි ප්‍රධානිය ශ්‍රීනියන්ගේ සැලැස්ම ගැන විමර්ශනය කරනවා වගේම ඔවුන්ට මගහැරුණු යම් කරුණක් තියෙනවා නම් ඒ ගැන සොයා බලන්නත් හිතාගෙන නැවතත් ලයිබ්‍රියකට යනවා. මෙතනදී රහසිගතව මේ ගැන සාකච්ඡා කළාට පස්සේ මේ දෙදෙනා උපහල්පනය කරන්නේ මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශ්‍රීනියන් තම සැලැස්ම ක්‍රියාත්මක කිරීම සඳහා මාෂල් සෝල් පැවලියන් එකේ සිටි කෙනෙකු සමග එකතු වන්නට ඇති බව. ඔහු ලයිබ්‍රී එකෙන් මාෂල් සෝල් පැවලියන් එකට සම්බන්ධ ෂෝල් මාස්ටර්ස්ලගේ ලෑස්තු සමග විස්තර නිරීක්ෂණය කරන අතර ඔවුන්ගේ සැකයට හේතුවන්නේ අර මාෂල් සෝල් පැවලියන් එක මගින් පවත්වනු ලබන තරග සංවිධානය කරන ප්‍රධානි මාස්ටර් ජූව. වැඩිකල් යන්නට මත්තෙන් ටැන්සෑන් ඔහුගේ සැකය පිළිබඳව ලෝගුවක් පැනදි තරුණයා වන යේෂූහිට පවසනවා. ඊට පස්සේ ඔවුන් දෙදෙනා සාකච්ඡා කරන්නේ මාෂල් සෝල් පැවලියන් එකට විරුද්ධව කුමන්ත්‍රණයක් සලසුම් කිරීම සම්බන්ධයෙන් ඔහුව මාෂල් සෝල් පැවලියන් එකේ ප්‍රධානි බීබී බොන්ට හසු කර දෙන ක්‍රමයක්. මීළඟ තරගය පැවැත්වෙන්නේ ශ්‍රී ලාංකේය ඇකඩමික සහ
චියන් හාවෝ ඇකඩමි එක අතර. මේ චියන් හාවෝ ඇකඩමි එක කියන්නේ කවුද දන්නවද? ඔයාලට මතකද අර මූලික වටේ තරගයකදී ශ්‍රී ලාංකේය ඇකඩමික පරාජයට පත් කරපු ටීම් එක. අන්න එයාලා තමයි මේ ශ්‍රී හුවාව් ඇකඩමි එක කියන්නේ. ඔවුන්ට කලින් විදියට මේ වතාවෙදිත් සටන් කරන්න සූදානම් වුණත් ශ්‍රී ලාංකේය ඇකඩමිකේ සිසුන් ඔවුන්ගේ වැරදි වලින් ඉගෙනගෙන ඇති නිසා ඔවුන්ට සටන පාත්වාගෙන යන්න අපහසු වෙනවා. අවසානයේදී මේ තරගයෙන් ශ්‍රී හුවාව් ඇකඩමි එක පරාදලා ජයග්‍රහණය කරන්න ශ්‍රී ලාංකේය සිසුන්ට පුළුවන් වෙනවා. තරග වටේන් පස්සේ මේ ශ්‍රී හුවාව් ඇකඩමිකේ ලීඩර් වන හෝ වූ යනුවෙන් හඳුන්වන තරුණියක් එනවා ටැංක්ස් ඇන්ඩ්‍ර හමු වෙන්න. මෙතන ලස්සන තරුණිය ශ්‍රී හුවාව් වගේම දක්ෂතම සිසුවා වන මුම්බයිත් ඉන්නවා. මේ තරගාවලියේ පැවතුණු තරගවලින් පැරද්දුණු තරගකරුවන් කිසිදු හෝඩුවාවක් නොමැතිව අතුරුදන් වී ඇති බවට කටකතා පැතිරී ගොස් ඇති බවයි ඇය ඔවුන්ට කියන්නේ. මෙලෙසින් කටකතා පැතිරී යන නිසා සහ ඔවුන්ගේ කණ්ඩායම අද තරගෙන් පැරදුණු නිසා ඇයව සහ ඇගේ මිතුරන්වත් හේතුවක් නොමැතිව අතුරුදන් වේවයි ඇය බියෙන් පසුවන්නේ. ඇය තමන්ගේ සහ ඇගේ මිතුරන්ගේ ආරක්ෂාව ගැන සැලකිලිමත්ට පත්ව සිටින අතර අනෙකුත් තරගකරුවන්ට සිදු වූ පරිදි ඔවුන්ටද අතුරුදන් වේදයි විමර්ශන කරන ලෙස ශ්‍රී ලාංකේය ඇකඩමික සිසුන්ගෙන් ඉල්ලනවා. ඒ විතරක් නෙමේ ඇයට පොඩි කනස්සල්ලකුත් මේ පිළිබඳව තියෙනවා. මේ ගැන දැනගත්තට පස්සේ දක්ෂතම සිසුවා වන මෝම්බයි ගිහින් පැවති තරග වටවලින් පැරදීම නිසා තරගාවලියෙන් ඉවත් කළ තරගකරුවන් සහ කඳවුරු සහ නවාතන් පරීක්ෂා කරලා බලනවා. ඇත්තටම ශ්‍රී හුවාව් ඇකඩමි ටීම් එකේ ලීඩර් කියපු විදිහට මේ තරග කරුවන් කිසිදු සාක්ෂියක් ඉදිරි නොකරම අතුරුදන් වී ඇති බව දකින ඔහු ගොඩාක් කම්පණයට පත් වෙනවා. ධනවත් තරුණිය හූ ලියේනා අසලට යන ටැංක්සෑන් කියන්නේ මෙලසින් අතුරුදන් වී ඇති තරගකරුවන් ගැන ඇගේ මවවන මාස්ටර් ශියාබෝ ගැන්බ පරණ පෙම්වතිය මාෂර් සෝල් පැවලියන් එකේ දැන් ප්‍රධානි බීබී ඩොන්ට කියන්න කියලා. එවැගේම ඔහු මේ අතුරුදන් වීම සඳහා මාෂල් සෝල් පැවලියන් එකේ ප්‍රධාන සංවිධායක මාස්ටර් ජූගි සම්බන්ධයක් පැවති හැකි බවත් හූ ලියනට කියනවා. නමුත් මේ පිළිබඳව කෙලින්ම බීබී ඩොන්ට කියන්නේ නම් එයාට පිළිගත හැකි සාක්ෂි තිබිය යුතු බවයි හූලියනා කියන්නේ. ඒ නිසා ඔවුන් රහසෙන්ම මාස්ටර් ජූගේ කුටියට ඇතුල් වෙනවා. ඔවුන් ඒ හැම තැනම හොඳින් පරීක්ෂා කරන පටන් ගන්නවා ඔහුට විරුද්ධව සාක්ෂියක් හොයාගන්න අදහසින්. ඒක තැනකදී ලස්සන තරුණිය ශ්‍රාවෝ විසින් අර ක්‍රයිස්තුතුම් මලක් අල්ලනවා. ඇය සහ ටැංක් සෑන්ව එකවරම වෙනත් ඩිමෙන්ෂන් එකකට ඇතුල් වෙනවා. මේ තැන ඩිමෙන්ෂන්ස් ලගේ මල සිරුරු සහ ඇටසැකිලි පිරලා තියෙනවා. මේ ඇටකටු පරීක්ෂා කරන ශ්‍රාවෝ කියන්නේ මේ ඩිමෙන්ස් ලා හැමෝම වසර ලක්ෂයක් වයස ඩිමෙන්ස් ලා බව. ඔහු වසර ලක්ෂයකට වයසට ගියාට පස්සේ ඔවුන් ක්‍රමයෙන් මනුෂ්‍යයන් වෙන්න පටන් ගන්නවා. මේ විදිහට මනුෂ්‍යයන් විදිහට වෙනස් වෙන්න පටන් ගත්ත අවදියේ සිට ඩිමෙන්ස්ලා ඇගේ ඇටකටු තමයි මෙතන තියෙන්නේ. කොහොමුණත් මේ ඩිමෙන් ඇටකටු දැක්කට පස්සේ ලස්සන තරුණිය ශ්‍රියා බූට නම් ගොඩාක් දුක හිතනවා. මොකද ඔයාලා දන්නවනේ ඇය ඩිමෙන්ස්ලට කිසිම කරදරයක් කරන්න කැමති කෙනෙක් නොබන බව. ඇයට සහ ටැංක් සෑන්ට තේරෙනවා මාස්ටර් ජූ ඩිමෙන්ස්ලව යොදාගෙන මාෂල් සෝල් පැවුලියන් එකේ බලය වැඩි කරන්න කටයුතු කර ඇති බව. ධනවත් තරුණිය හූලියන සහ දක්ෂතම සිසුවා වන මෝම්බයි හැමතැනම ටැංක් සෑන් සහ ලස්සන තරුණිය ශ්‍රියා බූව හොයනවා. නමුත් ඔවුන්ට ඔයා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේ නිසා බය වෙන්න නම් දෙදෙනා ඉක්මනටම ගිහින් බීබී ඩොන්ව හමු වෙලා මේ විස්තර මුල ඉඳන්ම ඇයට කියනවා. නමුත් කිසිදු සාක්ෂියක් නැති නිසා බීබී ඩොන් මේ ගැන පිළිගන්න කැමති වෙන්නේ නැහැ. ඒ වගේම ඇය ඔවුන් දෙදෙනාට බනින්නේ කිසිදු සුවබැලීමකින් තොරව මාෂර් සෝල් පැවලින්ගේ ප්‍රධානියෙකුට අපහාස වන අයුරින් හැසිරුණු බව පවසමින්. මේ අතරදී ටැංක් සෙන්සා ලස්සන තරුණිය ශ්‍රියා වූ නැවත ඔවුන්ගේ සාමාන්‍ය ලෝකයට ඇතුල් වෙන්න පුළුවන් වෙනවා. ඒ දෙන්න ඉක්මනින් ගිහින් ධනවත් තරුණිය හෝලියන සහ දක්ෂතම සිසුවා වන මෝම්බයිව හමු වෙනවා. ඔවුන් ඊළඟට මොකක් කරනවාද කියලා සාකච්ඡා කරනවා. ටැංක්ස් ඇන් තීරණය කරන අර විශ්ව ශාරීරගත වූ තරුණිය ඩුගු යායාගේ සීයා වංශාධිපති ඩුගු බෝව හමු වෙන. ඒ වගේම වංශාධිපති දිනිය වන නික් රෝන් රෝන්ගේ පියාවත් හමු වෙන තීරණය කරනවා. මේ දෙදෙනාගේ උදව්වෙන් මාෂර් ජෝගේ ඇත්තම ස්වරූපය හෙළි කරන්න තමයි ඔවුන් උත්සාහ කරන්නේ. මේ හැම දෙයකටම බීබී බොන්ගේ දුවබන අර ධනවත් තරුණිය හූලේනාගේ උදව් කරනවා. ඔවුන් ගිහිල්ලා අර වංශාධිපතිවරු දෙදෙනා හමු වෙලා තරගකරුවන් අතුරුදන් වීම වගේම ඔවුන් ඇතුළු වූ සියලුම නිබෙන්ෂන්ස් ගැන විස්තර කියනවා. ඊළඟ දවසේ මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශ්‍රීනියන් එනවා ටැංක් සෑන්ව හමු වෙන්න. ඔහු කියන්නේ චෑන් හුවේ ඇකඩමික සහ තරගයේදී චෑන් හුවායි ඇකඩමිකට ජයග්‍රහණය කරන්න ඉඩදී පරාජය බාර ගන්නා ලෙස. ශ්‍රීනියන් කියන්නේ ඔහුගේ සැලැස්ම සාර්ථක වීමට නම් චෑන් හුවායි ඇකඩමිකේ සිසුන් තරගයේ අවසන් වටයට ඇතුල් විය යුතු බව. ඒ වගේම ශ්‍රීනියන් පවසන්නේ ටැන්සන්ගේ තාත්තා ඔහු එනතුරු මාෂර් සෝල් පැවලෙන් එකේ පිටුපස රැඳී සිටින බව. ඒ නිසා ඉක්මනින් ගොස් තාත්තව හමු වන ලෙසත් ඔහු කියනවා. ඉතින් අවසානයේදී කොහොම හරි ටැන්සන්ට යගේ තාත්තව හම්බ වෙනවා. ටැන්සන් තාත්තගෙන් අහනවා මාස්ටර්
ලියාබෝ ගෑන්ගේ පරණ පෙම්වතිය වන මාෂර් සෝල් පැවුලියන් එකේ දැන් ප්‍රධානි බීබී ඩොන්ට එරෙහිව ඔහු විසින් ක්‍රියාත්මක කළ කුමන්ත්‍රණය ගැන. ඒ වගේම අර ගින්නෙන් බේරුණු තරණයා වන හොන්ජූගේ පියා මරණය ගැනත් වනාන්තරයේදී හමු වූ බොඩි ගාස්ලා දෙන්න ගැනත් සමග සිටි තරුණිය ඩුගුයායාට විශ ශරීරගත කිරීම ගැනත් ටැන්සන් තමන්ගේ තාත්තගෙන් අහනවා. ටැන්සන්ගේ තාත්තා කියන්නේ මේ හැම දෙයක්ම බීබී ඩොන් සහ මාෂර් සෝල් පැවුලියන් එකට විරුද්ධව සටන් කරන සැලසුමේ කොටසක් බව. Continental Advanced Pit Master Elite Tournament එක අවසන් අවස්ථාවේදී ෂෑන් හුවයි ඇකඩමික ජයග්‍රහණය කළ විට බීබී ඩොන් සමග මුළු ෂෑන් හුවයි එකේ ටීම් එකම ඝාතනය කරන බව ඔහු ටැන්ක් සෑන්ට කියනවා. මේ නිසා ෂෑන් හුවයි ඇකඩමික පරාජයට පත් නොකරන ලෙසත් ඔවුන්ට ඉතිරි වටේට යාමට ඉඩහැර යුතු බවත් ඔහු කියනවා. නමුත් මේ කතාව ඇහුවාම ටැන්ක් සෑන්ට පුදුම හිතනවා. මොකද කිසිම හේතුවක් නොමැතිව ෂෑන් හුවයි ඇකඩමික ඝාතනය කරන්න ඔහුගේ පියා සැලසුම් කරමින් සිටින බව ඇසීම නිසා. මේ අතරදී ශ්‍රී ලාංකේය ඇකඩමිකේ අනිත් සිසුන් ටැන්ක් සෑන්ව දකිනවා. ඒත් එක්කම ටැන්ක් හාව ඔහුට ඇටෑක් කරනවා. මේ වෙලාවේදී ටැන්ක් හාවගේ ඇටෑක් කරන ස්වභාවය වෙනසක් ටැන්ක් සෑන්ට පේනවා. ඔහු මේ ගැන කල්පනා කරලා බැලුවම තමයි ඔහුට වැටහෙන්නේ ඔහු මෙච්චර වෙලා ඉඳලා තියෙන්නේ මනස පාලනය කළ හැකි ප්‍රධානිය වන ශූන්‍යයන් විසින් නිර්මාණය කරපු මායා ලෝකයක බව. ඒ කියන්නේ මෙච්චර වෙලා ඔහුගේ මනස ශූන්‍යයන් විසින් පාලනය කරලා මේ වෙලාවේදී ශූන්‍යයන්ට තේරෙනවා ටැන්ක් සෑන්ගේ මනස ඔහුගේ පාලනයෙන් ගිලිහි ඇති බව. ඉතින් ශූන්‍යයන් ටැන්ක් සෑන්ව ඝාතනය කරන්න හදනවා. නමුත් ටැන්ක් සෑන්ට පුළුවන් වෙනවා ශූන්‍යයන් පරාජයට පත් කරන්න. මේත් එක්කම ඔහුගේ පාලනය මෙතෙක් වෙලා තිබුණු සියලුම මනස් වලින් නිදහස් වෙනවා. මෙච්චර වෙලා සීසුන් බී සිටි මද ගතියෙන් සිටි චෑන් හුවයි ඇකඩමිකේ සිසුන් අවසානයේදී යථා ස්වභාවයට පත් වෙනවා. මේක දැකපු යේසුහි ගොඩක් සතුටටපත් වෙනවා. වගේම ඔහු තීරණය කරනවා ශ්‍රී ලාංකේය ඇකඩමිකේ සිසුන්ට විරුද්ධව තරගයට ඉදිරිපත් නොවී සිටීමට. මේ නිසා තරගවැදියකමකින් තොරව ඉදිරි වටයට ගමන් කරන්න ශ්‍රී ලාංකේය ඇකඩමිකේ සිසුන්ට පුළුවන් වෙනවා. මේ අතරදී ලස්සන තරුණිය ශ්‍රියාවූ සමග සිටින ටැන්ක් සෑන්ට ධනවත් තරුණිය හූලියනාව මුණ ගැහෙනවා. ඇය විසින් ටැන්ක් සෑන්ට ලබා දුන් මාෂර් සෝල් පැවලියන් එකේ ඕනෑම තැනකට ඇතුල් වෙන්න භාවිතා කරන්න පුළුවන් ටෝකන් එකක් ආපසු ලබා දෙන ලෙස ඇය ඉල්ලා සිටිනවා. ඇත්තටම ටැන්ක්සෑන්ේ ටෝකන් එක වැරදි විදියට භාවිතා කරන බව හූලියානයට දැනගන්න ලැබිලා. ඇය මේ නිසා ටැන්ක්සෑන් සමග කේන්තියෙන් ඉන්නේ. ඒ ගැන ඇසීමෙන් පසු ඒ ටෝකන් එක ටැන්ක්සෑන් ලෙසින් පෙනී සිටින වෙනත් අයෙක් භාවිතා කර ඇති බව ටැන්ක්සෑන්ට අවබෝධ වෙනවා. ටැන්ක්සෑන් හිතන්නේ මේකෙන් මාෂර් ජූගේ වැඩක් බව. ඔහු මේ ගැන ධනවත් තරුණිය හූලියනටත් කියනවා. ඊට පස්සේ ඔවුන් සියලු දෙනා යනවා බීබී පොන්ව හමු වෙන්න. ටැන්ක්සෑන් ඔවුන් මූණ දුන්න අත්දැකීම් ගැන බීබී බොන්ට විස්තර කරනවා. ඇත්තටම මේ විදිහට ඩිමෙන්ස්ලව ඝාතනය කරන එක ගැන මේ බීබී බොන් මුල ඉඳන්ම දැනගෙන ඉඳලා. නමුත් තරගකරුවන් අතුරුදන් වීම සම්බන්ධයෙන් නම් ඇය කිසිවක් දන්නේ නැහැ. මේ නිසා බීබී බොන් කියන්නේ මාෂර් ජූව සැක නොකරන ලෙස. මොකද ඇය කියන විදිහට මේ මාෂර් ජූ සහ තරගකරුවන් අතුරුදන් වීමේ සම්බන්ධයකින් කිසිම සම්බන්ධයක් තිබිය නොහැකි. ඒ වගේම අර ප්‍රස්තතියම් මලක් අල්ලලා අනිත් ඩිමෙන්ෂන්ලව ඇතුල් වෙන්න ටැන්ක් සෑන්ට ලස්සන තරුණිය ශ්‍රියාවට පුළුවන් වීම ගැන ඇය පොදුම වෙනවා. මොකද එලසින් ෆ්‍රයිසසුම් මලක් ඔස්සේ ඒ ඩිමෙන්ෂන් එකට ඇතුල් වෙන්න පුළුවන් බීබී බ්‍රොන්ට මාස්ටර් ජූට සහ ඩිමෙන්ස් ප්‍රින්ස් වලට පමණයි. පසු දිනේ ටැන්ක් සෑන් ඇතුළු පිරිස සූදානම් වෙනවා රඳගාවලිය අවසන් වටයට මුහුණ දෙන්න. මේ අවසන් වටයට තේරලා ඉන්න ශ්‍රී ලාංකේය ඇකඩමිකේ ටීම් එක සහ මාෂර් සෝල් පැවුලින් එකේ මාෂර් ශ්‍රියාවෝ ගැන ඔහුගේ කණ්ඩායම අවශ්‍ය උපදෙස් ලබා දෙමින් අවසන් තරග වටේට මුහුණ දෙන ලෙස ශ්‍රී ලාංකේය සිසුන්ට සුබපතනවා. ඒ වගේම ටික වේලාවකින් මාස්ටර් ෆේයිල් ලන්දේ කියන්නේ ටීම් එකේ සියලු දෙනාම තරගාවලියේ දැක්වූ කුසලතා නිසා සෝල් මාස්ටර්ස් බවට පත් කරනවාට ඔහු සිතූ බව. මේ ගැන අහලා ටීම් එකේ ගොඩාක් සතුටට පත් වෙනවා. අවසානයේදී ශ්‍රී ලාංකේය ඇකඩමිකේ සිසුන් සහ මාෂර් සෝල් පැවුලින් එක අතර තරගය ආරම්භ වෙනවා. ශ්‍රී ලාංකේය ඇකඩමිකේ ටීම් එකට නායකත්වය ලබා දෙන ටැන්ක් සෑන් විසින්. ඒ වගේම මාෂර් සෝල් පැවුලියන් ටීම් එකට නායකත්වය ලබා දෙන මාෂර් සෝල් පැවුලියන් එක ඇතුළුදී ටැන්ක් සෑන්ට ඇටෑක් කරන්න හදපු මූන් බ්ලේඩ් එකක් හසුරුවන ලීඩර් ශ්‍රියාපු විසින්. මෙතනදී තවත් වැදගත් දෙයක් වෙනවා. ඒක තමයි අර ධනවත් තරුණිය හූලියනා ශ්‍රී ලාංකේය ඇකඩමිකේ සිසුන්ට විරුද්ධව සටන් වැදීම සඳහා ඇගේ පැරණි ටීම් එක වන මාෂර් සෝල් පැවුලියන් එකේ ටීම් එක සමග එකතු වී සිටීම. මේ නිසා ඇය තරගාවලියෙන් සහභාගී වන පළමු තරගය. සටන ආරම්භ වුණ නිසා ටැන්ක් සෑන් තීරණය කරන ප්‍රතිවාදීන් සමග සටන් කරන්න ඔහුගේ ටීම් එකේ මෙම්බර්ස්ලව බෙදන්න. ඒ අනුව ඔහු ලස්සන තරුණිය ශ්‍රියාවූ සහ ගින්නෙන් බේරුණු තරුණිය වන හොන් ජූන්ව පවරනවා විරුද්ධ ටීම් එකේ හූලියනට ඇටෑක් කරන ලෙස. ඔහුගේ සපෝට් එකට ලෙසින් සුව කිරීමේ හැකියාවක් සහිත මාෂර් සෝල් එකක් හිමේ ස්ටුඩන් ඔව්සේකේ සහ වංශවාදීපති දියණිය නික් රූන් රූන්ව පත් කරනවා. දක්ෂතම සිසුවා වන මෝම්බයි සහ මෝම්බයිව පරද්දන අදාසින් ඇකඩමිකට සම්බන්ධ වුණු ෂූ ක්වින් මේ වෙලාවෙන් ස්පිට් ෆ්‍යූෂන් එකක් නිර්මාණය කර ගන්නවා. ඔවුන් දෙදෙනාට එකතු වෙලා ෆයර්
මාර්ෂල් සෝල් එකක් හිමි යෑන් සූවිට ඇටැක් කරන ලෙස ටැන්ක්ස් ඇන්ට කියනවා. ටැන්ක්ස් ඇන් තරිවම ස්ප්‍රින්ග්ස් පහක් හිමි මාර්ෂල් සෝල් පැවලියන් එකේ ටීම් ලීඩර් වන ෂියාබූට ඇටැක් කරනවා. ෂියාබූ එයාගේ මූන් බේස් වලින් ටැන්ක්ස් ඇන්ට ඇටැක් කරන්න පටන් ගන්නවා. ටැන්ක්ස් ඇන් එයාගේ පර්පල් අයිස් ඩෙවිල් ටෙක්නික් එක භාවිත කරමින් ඔහුගේ ප්‍රහාර වලින් බේරලා ඉන්නවා. ඉතින් ෂියාබූ එකවරම ඔහුගේ ස්පිට් ප්‍රින්ග්ස් පහක් යූස් කරන්න පටන් ගන්නවා. මේ නිසා ඔහු ඉතාමත් වේගවත් වගේම මාරාන්තික විදියටත් ඇටැක් කරන්නේ. මේ අතරදී මහන්සියෙන් ඇටැක් කළ ධනවත් තරුණිය හූලියනව සහ ගින්නෙන් මාර්ෂල් සෝල් එක හිමි යෑන් සීබීව පරාජයට පත් කරන ශ්‍රී ලාංකේය ටීම් එකට පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔවුන් එකතු වෙලා ටැන්ක් සෑන්ට සහායට එනවා. තමන්ගේ ටීම් එකේ අනිත් දෙදෙනා තරගෙන් ඉවත් වුණත් තමන්ට ස්පිට් ප්‍රින්ග්ස් පහක් හිමි ශ්‍රී ලාංකිකගේ සිසුන් පහසුවෙන්ම පරාජයට පත් කළ හැකි බව ශ්‍රේයෝ හිතනවා. ඊට පස්සේ ඔහු ඔහුගේ මෝන් බ්ලේඩ්ස් වල ප්‍රමාණය විශාර කරලා දැවන්ත මෝන් බ්ලේඩ්ස් වලින් ශ්‍රී ලාංකේය ටීම් එකට ඇටැක් කරනවා. ඉතින් මේ බ්ලේඩ්ස් වලට ඇටැක් කරන ටැන්ක්සන් ඔහුගේ විශාල ස්පයිඩර් ලෙක්ස් යොදා ගන්නවා. නමුත් ඒක ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ නිසා ටැන්ක්සන් ඔහුගේ ස්කයි හැම මාෂල් සෝල් එක යොදා ගන්නවා. මේකෙන් ඇටැක් කරන්නවත් එක්කම ටීම් එකේ අනිත් සිසුන් එකතු වෙලා ඔහුව බැටල් ඇරෙනා එකෙන් ඉවතට තල්ලු කරනවා. මේ නිසා මාෂල් සෝල් පැවලියන් ටීම් එක පරද්දලා තරගාවලිය ජයග්‍රහකයා වෙන ශ්‍රී ලාංකීය අකඩමියකට පුළුවන් වෙනවා. මේ සිදුවීමත් එක්කම ප්‍රේක්ෂකාගාරයේ මේ ජයග්‍රහණයේ කණ්ඩායම ශ්‍රී ලාංකීය අකඩමියකේ යක්ෂයින් 7 දෙනා නමින් හඳුන්වලා ඔවුන්ට ප්‍රශංසා කරන්නත් පටන් ගන්නවා. ටැන්ක්සන් ඇතුළු ටීම් එකට ත්‍යාග ලබා දෙන්නේ මාෂෂියාවෝගන්ගේ පරණ පෙම්වතිය වන මාෂල් සෝල් පැවලියන් එකේ දැන් ප්‍රධානි බීබී ඩොන් පැමිණෙනවා. එතනට එකවරම ජූ මේ ඇවිත් බීබී බොන්ට ඇටැක් කරනවා. ඔයාලට මතකයි නේද වනාන්තරයේදී ධනවත් තරුණිය හූලියනගේ බොඩිගාඩ්ව මාස්ක් එකක් දාපු සෝල් මාස්ටර් කෙනෙක් ඝාතනය කරපු විදිය, මාෂෂියාවෝ ගැන දැකපු හැටි. අන්න ඒ මාස්ක් එකක් දාපු සෝල් මාස්ටර් තමයි මේ විදියට ජූ මේ කියන්නේ. මෙතනට එන ජූ මේ ඇතුළු පිරිස බීබී ඩොන්ට ඇටැක් කරන්න ඒවායින් බේරෙන්න බීබී බොන්ට පුළුවන් වෙනවා. මේ වෙලාවේදී ජූ මේ කියන්නේ හිටපු මාෂල් සෝල් පැවලියන් එකේ ප්‍රධානියක් වන බීබී බොන්ගේ සැමියා. අතරම ඝාතනය කළේ ටැන් ඔහු සොයාගෙන තියෙනවා ඒ ප්‍රධානියාගේ ඝාතකයා ඔහුගේ බිරිඳ බව. මේක ඇහුවාම හැමෝම කලබලුණත් බීබී බොන් සංසුන්ව ඇය වරද පිළිගන්නවා. ඇය මේ සදා ටැන් හාවෝව හසු කළ බවත් ඇය කියනවා. දැන් බීබී බොන් අවශ්‍ය මෙතනින් වෙනත් ගැටුමක් නිර්මාණය කරලා මෙතනින් පලා යන්නේ. ඒ නිසා ඇය මෙතරම් වේලාවක් සගවාගෙන සිටි රහසක් එලි කරනවා. ලස්සන තරුණිය ශ්‍රියාවෝ කියන්නේ මිනිස්සෙක් නොවන බවත්, ඇය වසර ලක්ෂයකට වයස ගොස් මානුෂ්‍ය ස්වරූපයට පත් වූ ඩෙවිල් ස්පිරිට් එකක් බවත් ඇය කියනවා. මේක අහන ශ්‍රී ලාංකිකයේ සිසුන් වගේම ටැන්සෑන්ඩුත් මේක විශ්වාස කරන්න බෑ. නමුත් ලස්සන තරුණිය ශ්‍රියාවෝ එක ඇත්තක් බව පිළිගන්නවා. මේතරම් කාලයක් මේ රහස ඔවුන්ගෙන් සගවාගෙන සිටීම සම්බන්ධයෙන් ඇය එම පිරිසගෙන් සමාව ලනෝ. නමුත් ටැන්ක්සන් කියන්නේ ඇය එලෙසින් සමාව ගැනීම අනවශ්‍ය බව. තම පියා හැරුණු විට ඔහුගේ ජීවිතයේ සිටින වැදගත්ම පුද්ගලයා ඇය බවත් ටැන්ක්සන් ලස්සන තරුණිය ශ්‍රියාවෝට කියනවා. වගේම ඔහු ඇයට හැමෝම ඉදිරියේ ඔහුගේ ආදරෙත් ප්‍රකාශ කරනවා. නමුත් ඩෙවිල් ස්පිරිට් එකක් සමග මිනිසියෙකුගේ සම්බන්ධය මාෂල් සෝල් පැවලියන් එකේ නීති රීති වලට විරුද්ධයි. මේ නිසා බීබී බොන් ටැන්ක්සන්ට සහ ශ්‍රියාවෝව ඝාතනය කරන්න උත්සාහ කරනවා. නමුත් අවසානයේදී එතනට එන ටැන් හාවෝගේ තාත්තා ටැන්ක්සන්ව සහ ලස්සන තරුණිය ශ්‍රියාවෝව ඔවුන්ගෙන් බේර ගන්නවා. ඔවුන් දෙදෙනාව ආරක්ෂිත ස්ථානයට එක්කන් යනවා. තාත්තේ, ඔයාට මගේ තේරීම වැරදි වගේ හිතුණොත් මේක තමයි මගේ හරිම තේරීම කියලා ටැන්සන් ලස්සන තරුණිය ශ්‍රියාවෝව පෙන්බමින් කියනවා. ඒ විදිහට ටැන් හාවෝ හිනා වෙනවා. ඔහු මෙතෙක් කල සංගවාගෙන සිටි රහසක් එලි කරනවා. ටැන්සන්, ඔයාගේ අම්මා ශ්‍රියාවෝ වගේම ඩෙමන් ස්පිරිට් එකක්. ඒ නිසා ඔයාගේ තේරීම කිසිම බරක් මම දකින්නේ නැහැ කියලා ටැන් හාවෝ ටැන්සන්ට කියනවා. ඒ වගේම ඉදිරියට එන ප්‍රශ්න වලට ඔවුන් දෙදෙනා එකතු වී ශක්තිමත් මුහුදන ලෙසින් උපදෙස් දෙනවා. අන්තිමේදී ටැන්සන් ලස්සන තරුණිය ශ්‍රියාවෝව කිස් කරනවා. මේකෙන් මේ සීරිස් එක එන්ඩ් වෙනවා. එන්ඩින් එක කතාවේ මැදින් අවසන් වූ නිසා අපිට අනිවාර්යයෙන්ම තවත් සෙෂන් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. සීරිස් එකේ සමහර තැන් ගැන ඔයාලට පැහැදිලි මදි ඇති. ඒ වගේම තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක නොකර. ඊ අපහැදිලි තැන් වගේම ඩූලෝ කන්ටිනන් සීසන් 2 එක කොයි වගේ වෙයිද කියන එක අරන් එන්නම් තවත් වීඩියෝ එකකින්. තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේක subscribe කරලා අපිත් එක්ක දිගටම ඉන්න. ඔයාලට සුබම සුබ දවසක්.